ඔන්න මගේ ආදරණීය යාළුවනේ, අද ඔයාලට මං පෙන්වන්න යන්නේ ගොඩක් අයට දකින්න නොලැබෙන පළතුරු විශේෂයක්. මේක සාමාන්‍යයෙන් ගම්වල නම් තියෙනවා. මං අහලා තියෙන විදිහට ගොඩක් පොඩි බබාලට මේක අද දකින්න නෑ. මේකට තමයි කියන්නේ නමිනං. නමිනං කියලා කියනවා මේ පළාතේ නම්. මේ තියෙන නමිනං ගෙඩිය. මේක ඇඹුල් රසයකින් යුක්ත හරිම ප්‍රණීත පළතුරක්. ඉතින් මේක හැමෝටම මං හිතන්නේ කන්න අවස්ථාව ලැබෙන්නේ නෑ. අපේ ගෙදරත් ඔන්න ගහක් තියෙනවා. ඉතින් මට දෙන්න කෙනෙකුත් නෑ. මම කඩලා අහල පහල අයට දෙනවා. මේ පැතිවල පොඩි බබාලා ගොඩක් අඩුයි. ඉතින් මේ ගහ යට වැටිලා ගොඩක් අපතේ යනවා. ගොඩක් වටින පළතුරක්. ඔයාලත් පුළුවන් නම් මේ ගහ ගෙදරක හදාගන්න පොඩි අයට ඇපල් මිදි වස විස ගහපු පළතුරු දෙනවට වැඩිය ගොඩක් වටිනවා. මේ තමයි ඉතින් නමිනං කියන්නේ.